හෙලෝ යාළුවනේ සාදරයෙන් පිළිගන්නවා ඉන්ටර්නෙට් කම්පියුටර් ටෙක් YouTube channel එකට. මම අද වීඩියෝ එක ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ Bluetooth connect කරගත්තට පස්සේ අපිට ඕන ෆයිල්ස් ඒ device දෙක හරහා යවන්නේ කොහොමද කියලා. හරි බලමු කොහොමද යවන්නේ කියලා. අපි මුලින්ම Bluetooth connect කරගෙන ඉන්නවා. මම මේකට කලින් වීඩියෝ එකේදී දැම්මා කොහොමද Bluetooth වලින් device දෙකක් connect කරගන්නේ කියලා. අපි මේ විදිහටම connect කරගමු. මම ටග් ගාලා connect කරගන්න. ඔයගොල්ලෝ connect කරගන්න. මුලින්ම මෙතන search bar එකේ Bluetooth කියලා type කරගන්න. එතකොට මේ විදිහට settings එකක් එනවා. ඒක click කරාට පස්සේ මේ විදිහට Bluetooth settings පෙන්වනවා. ඊට පස්සේ මෙතන add device කියලා දුන්නාට පස්සේ මෙතනින් Bluetooth තෝරන්න ඕන. පස්සේ අපේ අනිත් කනෙක්ට් කරගන්න ඕන device එකේ Bluetooth on කරගන්න ඕන. මේ තියෙන Bluetooth. ඊට පස්සේ Bluetooth settings වලට යන්න ඕන. Bluetooth settings වලට ගියාට පස්සේ අපේ කම්පියුටර් එක පෙන්නාවි. අපි කම්පියුටර් එකෙන් බලමු. කම්පියුටර් එකෙන් නම් පේනවා ෆෝන් එක. කම්පියුටර් එකේ මෙතන කනෙක්ට් එක දීලා ෆෝන් එකේ මැසේජ් එක කියලා තියෙනවා පෙයා කරන්න කියලා. මෙතන පෙයා කියලා දුන්නාට පස්සේ device දෙක කනෙක්ට් වෙනවා. ඊට පස්සේ මේ අපේ කනෙක්ට් කරගත්ත ෆෝන් එක උඩ අපේ ලැප්ටොප් එකේ නම තියෙනවා. ඒක උඩ ක්ලික් කරාම කනෙක්ට් වෙනවා. මෙතන done කියලා දුන්නාට පස්සේ දැන් අපිට පෙන්නනවා මේ ෆෝන් එක කනෙක්ට් වෙලා තියෙන කියලා. දැන් අපි මුලින්ම ලැප් එකෙන් ඒ ෆෝන් එකට යවන්න ඕන නම් අපි මුලින්ම අපිට කැමති ෆයිල් එක තියෙන තැනකට යන්න. ඊපස්සේ මම මෙතන ෆොටෝ එකක් තියෙනවා. මෙන්න වගේ 1 2 3 කියලා මම කලින් ඩවුන්ලෝඩ් කරලා තිබිච්ච ෆොටෝ එකක් තියෙනවා. දැන් මට මෙන්න මේකේ එකක් ෆෝන් එකට යවන්න ඕන. ඒකට කරන්න ඕන අපි මුලින්ම මේ ෆයිල් එක උඩ ක්ලික් කරන්න ඕන. ඊට පස්සේ රයිට් ක්ලික් කරලා මෙතන තියෙනවා send to කියලා. එන්න ඒක උඩ ක්ලික් කරාට පස්සේ මෙතන තියෙනවා Bluetooth device කියලා. එන්න ඒක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ දැන් පෙයා කරගත්ත device තියෙනවා. දැන් මම කලින් වීඩියෝ එකේ මෙන්න මේ ෆෝන් එකේ Huawei ෆෝන් එකක් තමයි කනෙක්ට් කරගත්තේ. දැන් ඒක තාමත් තියෙනවා. පෑයලා ඒක පෙන්නනවා. ඒකේ නමත් පෙන්නනවා. දැන් කනෙක්ට් කරගත්ත ෆෝන් එකේ නමත් පෙන්නනවා. දැන් අපිට කැමති එකක් තෝරගන්න පුළුවන්. හැබැයි මේ ෆෝන් එක කනෙක්ට් කරලා නැහැ. මේ ෆෝන් එක කනෙක්ට් කරලා තියෙන්නේ. මේ ෆෝන් එක කනෙක්ට් කරන්නේ නැතුව අපිට ඒක යවන්න බෑ. ඒ ෆෝන් එකේ Bluetooth on කරලා මම කරා වගේ කනෙක්ට් කරගන්න ඕනේ. දැන් මේ කනෙක්ට් වෙලා තියෙන්නේ මම මේක තෝරලා next දෙනවා. ඊපස්සේ එක පොඩි ෆොටෝ එකක් හින්දා ටග් ගාලා ගියා. දැන් මම පෙන්නන්න ෆෝන් එකෙත් මේ විදිහට ඇවිල්ලා තියෙනවා. මෙන්න මෙතන කේගේ නම පෙන්නනවා. අපිට පුළුවන් accept කියලා මේ ෆොටෝ එක ගන්න. අපි උඩින් බලා ගන්න පුළුවන් මේ තියෙන උඩ settings පහළට කරාම මෙතන පෙන්නනවා මේ ෆෝන් එකේ නම් ගත්ත එක Bluetooth sharing එන්නේ උඩ ක්ලික් කරාට පස්සේ අපිට මෙන්න මේ වගේ පෙන්නනවා. ඊපස්සේ මේක උඩ ක්ලික් කරාට පස්සේ මෙතනින් ෆොටෝස් ෆොටෝස් නම් ෆොටෝස් ඒවා තෝරන්න පුළුවන්. ෆොටෝස් එකක් ඉඳලා ෆොටෝ එක තෝරමු. ඒතර ෆොටෝ වලින් තමයි ඒ පින්තූරේ ඕපන් වෙන්නේ. මේ විදිහට තමයි අපි ලැප්ටොප් එකෙන් ෆෝන් එකට යවන්නේ. දැන් අපි බලමු ෆෝන් එකෙන් කොහොමද යවන්නේ කියලා. දැන් අපි මේ පින්තූරෙම ආයෙත් ලැප්ටොප් එකට ෂෙයා කරලා බලමු. හරි මම මෙතන ෂෙයා කියන බටන් එක උඩ ක්ලික් කරනවා. ඊට පස්සේ මේ විදිහට පෙන්නනවා මොන විදිහටද යවන්න ඕනේ කියලා. මම මෙතනින් Bluetooth තෝරනවා. ඊට පස්සේ අපිට යවන්න ඕන Bluetooth වලින් කනෙක්ට් කරගත්ත එක තියෙනවා. එතන ගොඩක් තියේවි. ඔයගොල්ලෝ කලින් කනෙක්ට් කරගෙන තිබුණා නම් මෙතන ගොඩක් නම් තියේවි. දැන් මෙතන තියෙන එකයි මේ මගේ ලැප්ටොප් එකේ නම තමයි මේ තියෙන්නේ. ඒක මම දැන් තෝරනවා. ඊපස්සේ මේ විදිහට උඩින් මැසේජ් එකක් එනවා. send වෙන එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්.
මෙතන ඊතලයක් තියෙන. එතන ඊතලයේ ක්ලික් කරලා පස්සේ මෙතන Bluetooth devices කියන මේ පින්තූරේ පෙන්නනවා. ඒ පින්තූරේ මේ විදිහට එළියෙන් තියෙන්න පුළුවන්. ඒක ඒ එළියෙන් තිබුණත් මම කරන විදිහට කරන්න. දැන් මේක මගේ ඇතුලේ තිබුණේ. ඒක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරලා ඉවර වෙලා ඕගොල්ලෝ මෙතන receive a file කියන එක උඩ ක්ලික් කරන්න. ඊට මේ වගේ එකක් ඕපන් වෙනවා. දැන් මං ආයෙත් අර කලින් කරා වගේ මෙතන share වලට ගිහිල්ලා Bluetooth කියන එක තෝරලා මගේ කම්පියුටර් එකේ නම තෝරනවා. ඊපස්සේ මෙතනින් ඔන්න දැන් මේ තිබිච්ච ඔක්කොම වෙනස් වෙලා දැන් කම්පියුටර් එකට යනවා ෆයිල් එක. මේක ඉවර වුණාට පස්සේ මෙතන ෆිනිෂ් කියලා එකක් තියෙනවා. මම දැන් ඉස්සරහට පෙන්නන්නම්. ඒ කොළ පාට තීරුව ගිහිලි වුණාට පස්සේ මෙන්න මේ විදිහට තමයි පෙන්නන්නේ. මෙතන මේ ලොකේෂන් කියන එක ඉස්සරහින් තමයි අපේ පින්තූර සේව් වෙන තැන තෝරලා ඇවිල්ලා තියෙන්නේ. අපිට ඕන නම් මෙතන බ්‍රවුස් වලට ගිහිල්ලා අපිට වෙන තැනක් තෝරලා දෙන්න පුළුවන්. දැන් මම මෙහෙමම ඒක තියන්න. මේ තියෙන්නේ අපේ පින්තූර සේව් වෙන නම. මට ඒක රීනේම් කරන්න නම් බෑ. දැන් අපි මෙතන ෆිනිෂ් එක දුන්නට පස්සේ තමයි මේ තියෙන ලොකේෂන් එකේ සේව් වෙන්නේ. දැන් ෆිනිෂ් කරමු. ඒකේ ලොකේෂන් එක තිබ්බේ ඩොකියුමන්ට්ස් කියලා තමයි තියෙන්නේ. ඒක ඕගොල්ලෝ හොයාගන්න බැහැ නම් මෙන්න මෙතන ක්ලික් කරලා තියෙන ලොකේෂන් එක කොපි කරලා මෙතන පේස්ට් කරන්න පුළුවන්. එතකොට ඒක තියෙන තැනට යනවා. නැත්නම් ඒක දීලා තියෙන්නේ C drive එකේ users වල මෙන්න මේ නම ඩොකියුමන්ට්ස් වල තමයි තියෙන්නේ. මෙන්න තියෙනවා ඒ පින්තූර. ඒක උඩ ක්ලික් කරලා ඕපන් කියලා දෙන්න පුළුවන්. ඒ විදිහට ඔයගොල්ලන්ට ෆෝන් එකෙන් කම්පියුටර් එකට ෆයිල් ෂෙයා කරගන්න පුළුවන්. මම මෙතනින් මේ වීඩියෝ එක අවසන් කරනවා. මේ වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න. දැනට යාළුවෝ ඉන්නවනේ ඒගොල්ලන්ට ෂෙයා කරන්න. මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. Thank you.